Hi යාළුවනේ මම FITGEEK ඔයාලගේ certified fitness trainer. ඉතින් යාළුවනේ අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ගෙදර ඉඳන් කරන්න පුළුවන් ගොඩක් effective body weight exercises 6ක්. ඉතින් මේ exercises 6 workout එකක් විදියට ඔයාලට සතියේ දවස් කීපයකදී කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම sets ගන්න කළ යුතු sets ගන්න reps ගන්න මේ වීඩියෝ එකේ අන්තිමටම ඔයාලට explain කරලා දෙන්නම්. ඒ වගේම තමයි මේ workout එක beginner කෙනෙකුට ඉඳන් intermediate කෙනෙකු වෙනකන් මේක ලස්සනට කරන්න පුළුවන් ගෙදරට වෙලා. ඒ වගේම තමයි මේක intensity එක වෙනස් කරමින් intermediate කෙනෙක්ට උනත් කරන්න පුළුවන්. beginner කෙනෙක් නම් low intensity එකේ මේ workout එක ගෙදර ඉඳන් ලේසියෙන්ම පටන් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි workout එකට යන්න කලින් ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. ඒක ගොඩක් විශේෂ දෙයක්. ඒක තමයි මම මගේ YouTube channel එකේ analytics බලනකොට මම දැක්ක දෙයක් තමයි ගොඩක් වෙලාවට 60ක් විතර මගේ videos බලනවා, likes කරනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඒ කට්ටිය මාව subscribe කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ඔයාලගෙන් ඉල්ලන්නේ ඔයාලා මගේ videos බලනවා නම් videos වලට කැමති නම් ඉස්සරහටත් මගේ videos දකින්න කැමති නම් මට support කරන්න subscribe කරලා ඉතින් එතකොට මට ඒක මොටිවේෂන් එකක් වගේම තවත් කට්ටිය අතරට මේක ගෙනියන්න පුළුවන් මගේ channel එක. වෙන දැනටමත් වීඩියෝ 340කට වැඩි FITGEEK YouTube channel එකේ මම තනියම හදලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට ගොඩක් දැනුම ඉස්සරහටත් මම එකතු ගන්න. එන යාළුවනේ අද අපි අපේ workout එකට Hi. I'm on my match in the dark. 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 I'm on my match. ඉතින් යාළුවනේ අපි මුලින්ම කරමු sport jumps. මේක ගොඩක් සරලයි. අපි කරමු sport jumps. අපි කරන්න යන්නේ මේ විදිහට. ගොඩක් උඩ පයින් එපා. sport jumps. හරි. මේ විදිහට අපි තප්පර 45ක් කරමු. 1 2 3 දෙවෙනි එක්සර්සයිස් එක තමයි walk down to plank කියන්නේ. walk down to plank කරන්නේ මෙන්න මේ විදිහට. හරියට ෆෝම් එක බලා ගන්න. ඒ විදිහට අපි ආපහු තප්පර 45ක් කරමු.
විශේෂයෙන්ම ඔයාලගේ අපර් බොඩි එකට නෙමෙයි ලෝ බොඩි එකට. ඒ වගේම රිවර්ස් ලන්ජස් සාමාන්‍යයෙන් ගොඩක් සේෆ් ඔයාගේ ඇන්කල් එකට නී එකට සාමාන්‍යයෙන් ෆෝවර්ඩ් ලන්ජස් වලට වඩා. ඉතින් ඒක ගැන මම වීඩියෝ එකකිනුත් කිව්වා. ඉතින් අපි කොහොමද රිවර්ස් ලන්ජස් කරන්න කියලා බලමු. රිවර්ස් ලන්ජස් කරන්න. ඉතින් දැන් රිවර්ස් ලන්ජස් කරන්න ඕනේ අපි කලින් එක්සර්සයිසස් කරා වගේම තප්පර 45. අපි තප්පර 45ක් කම්ප්ලීට් කරමු. ඊළඟට අපි එක්සර්සයිස් එක තමයි ස්කොට් ජම්ප්ස්. ස්කොට් ජම්ප්ස් කියන්නේ ගොඩක් හොඳ තමන්ගේ බොඩි weight එකෙන් අපේ බොඩි weight එකෙන් කරන්න පුළුවන් එක්සර්සයිස් එකක්. ඉතින් කොහොමද ස්කොට් ජම්ප්ස් කරන්නේ? ඔයා සම්පූර්ණ ස්කොට් ගිහිල්ලා තමයි ජම්ප් එක කරන්නේ. නැත්තම් බාගෙට නෙමෙයි. ඔයාලට පුළුවන් මේ විදිහට අල්ලගන්න. නැත්තම් එයා ස්කොට්ස් වගේ කරන්න. මේ විදිහට අල්ලගත්තා. අන්නේ විදිහට. ඔයාලට පුළුවන් මේ විදිහට කරන්න. ඒ වගේ තප්පර 45 මේ විදිහට ස්කොට් ජම්ප්ස් අපිට කරන්න තියෙනවා. අපි කරමු. මම දන්නවා ඔයාලට දැන් ටිකක් මහන්සි. එහෙනම් අපි දැන් ලෝ බොඩි එක අතහැරලා පොඩක් අපර් බොඩි එක පැත්තට යමු. අපර් බොඩි එක කතා කරනකොට ගොඩක් පොද බොඩි weight exercise එකක් තමයි ඔයාලා ගන්නවා push ups කියන්නේ. අපි කරමු push ups. කොහොමද push ups එක කරන්නේ? මම පෙන්නන්නම්. ඉතින් ඔයාලට මේ විදිහට push up එක කරන්න අමාරු නම්, ඒ කියන්නේ ඔයාලට මේ push ups කරන එක අමාරු නම් ඔයාලට පුළුවන් මේ hand free push ups කරන්න. කොහොමද hand free push ups කරන්නේ? පල්ලෙහාට ගිහිල්ලා අත් දෙක පොඩ්ඩක් උස්සලා push කරන්න. හරි. දැන් push ups තියෙනවා 45 second. අපි කරමු.
පස්සේ lower body එකට කරා. ඒ වගේම දැන් exercises කීකරම කරා. මේ අන්තිම exercise එක. අන්තිම exercise එකේදී අපි target කරන්නේ අපේ core area එක නැත්නම් core muscles. core muscles වලට ගොඩක් දෙනෙක් කැමතියි. ඒ කියන්නේ abs නැත්නම් abdominal area එක. ඒ වගේම තමයි external and internal obliques. මේ මාංශ පේශීන් වලට ගොඩක් දෙනෙක් කැමතියි. ඒ වගේම t-shirt එකක් නැතුව ඉන්නකොට ගොඩක් දෙනෙක්ට මේක ගොඩක් පේනවා. body fat එක වැඩි. ඉතින් මේ වගේ කෙනෙකුට කරන්න පුළුවන් exercises තියෙනවා. ඉතින් ඒකේ knee tuckings කියන්නේ ගොඩක් basic exercise එක ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක intensity එකක් වැඩි කරගන්න පුළුවන්. කරන වේලාව වැඩි කරගෙන නැත්තම් කරන reps ගන්න වැඩි කරගෙන කරන sets ගන්න වැඩි කරගෙන මම ඔයාලට පෙන්නනවා කොහොමද මේ knee tuckings කරන්නේ කියලා. හරි. මේ විදිහට අත් දෙක තියාගන්න. මේ විදිහට තියාගන්න. මේ විදිහට ඉඳලා ඒ විදිහට තමයි කරන්න ඕනේ. ඉතින් ඔයා තාම බිගිනර් කෙනෙක් නම් ඔයාට මේ විදිහට කරන්න පුළුවන්. මෙහෙම කකුල් දෙක තියලා එක කකුලක් විතරක් ගන්න එකපාරට. හරි. එහෙනම් අපි ඊළඟ 45 seconds මේ විදිහට knee tuckings කරමු. ඉතින් මේ exercises 6 තමයි මම beginner to intermediate කෙනෙක්ට ගෙදර ඉඳන් කරන්න තමන්ගේ body weight එක පාවිච්චි කරලා ලේසියෙන්ම කරන්න පුළුවන් කියලා අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නුවේ. ඒ වගේම තමයි මේ workout එක ඔයා සතිය දවස් 7ක් තියෙනවානේ. මේ දවස් 7න් දවස් 3ක් හරි දවස් 4ක් හරි අනිවාර්යෙන් ගෙදර ඉඳන් කරන්න. ඒ වගේම තමයි හොඳට නියුට්‍රිෂන් ලබා ගන්න එකත් ගොඩක් වැදගත් ඔයාලා මේ exercises කරනවා. ඒ කියන්නේ යාළුවනේ ඔයාලා workout කරාට විතරක්මද ඔයාලා අනිවාර්යෙන්ම මේ golden rules තුන අනුගමනය කරන්න ඕනේ. ඒ තමයි ඔයාලා අනිවාර්යෙන් නියුට්‍රිෂන්ස් බහුල ආහාර ලබා ගත යුතුයි. ඒ වගේම ඔයා හොඳ workout එකක් කරන්න ඕනේ. අද මම පෙන්වනවා වගේ ඔයාලට workouts කරන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි එක තමයි හොඳ rest එකක් ඔයාගේ body එකට recover වෙන්න, ඒ වගේ මාංශ පේශීන් rebuild වෙන්න නැත්නම් නැවත වර්ධනය වීමට ලබා දිය යුතුයි. ඉතින් එහෙම දුන්නේ නැත්නම් ඔයාලට මේ දේ කරගන්න බෑ. ඉතින් මම හිතනවා FITGEEK YouTube channel එකේ මේ වීඩියෝ එකෙන් ඔයාලට තමන්ගේ ශරීරය නිරෝගීවත්ව ගෙදර ඉඳන් මේ විදිහට workout කරලා තියාගන්න පුළුවන් වෙයි. ඉතින් ගොඩක් වෙලාවට මේක beginners to intermediate නේ. ඉතින් ඔයා advanced කෙනෙක් නම් නැත්නම් pro athletic කෙනෙක් නම් ඔයාට මේ workout එකම කරන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ කරපු reps ගන්න නැත්නම් මේ cycle එක කරපු exercises 6 නැවත repeat කරන්න, sets 3ක් 4ක් කරන්න මේ වගේ මෙහෙම කරලා ඔයාට ඔයාගේ intensity එක වැඩි කරගන්න පුළුවන් workout එකේ. ඉතින් try කරලා බලන්න. ඒ වගේ පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේක try කරා නම් ඒ වගේම channel එක subscribe කරලා support එකක් දෙන්නත් අමතක කරන්න එපා. ඊළඟ අපි තවත් workout video එකක් එක්ක හම්බෙමු.